දැන් ඔබතුමා හොඳටම දන්නවා ජිනීවා යෝජනා දැන් ඔබතුමාත් රණවිරුවෙක් ඔබතුමාලගේ පැත්තට තමයි වැඩි හරියක් එල්ල වෙන්නේ දැන් අවුරුදු ගානක පස්සේ ආයෙත් ඔබතුමාගේ නම සහිතව එල්ල වෙනවා නේද මේ චෝදනා ඔව් අපි ඇත්තටම යුද්ධය කරේ ජිනීවා සම්මුතිය සියල්ලටම ගරු කරලා ලෝකය පිළිගත් සම්ප්‍රදාය ඔක්කොටම ගරු කරලා ඒකන්ද එක එක චෝදනා මඩ ප්‍රහාර දේශපාලන අවශ්‍යතා මත සිද්ධ වෙන දේවල් ගැන අපේ කිසි බයක් නැහැ මම මුලින්දම මගේ ප්‍රතිපත්තිය තමයි තිබුණේ වැරදි කරපු අය ඉන්නව නම් චෝදනා තියෙනව නම් කාට හරි එයාට විරුද්ධව මේ රට ඇතුලේ නීතිය ක්‍රියාත්මක කරන්න කියලා එතකොට වෙන කාටවත් බය වෙන්න අවශ්‍ය නැහැ අපි ඉතින් ඒකන්ද මගේ ප්‍රතිපත්තිය ඒකයි වැරදි කරපු එක්කෙනෙක් දෙන්නෙක් හරි ඉන්නව නම් ඔයෙන් හරි සාමූහික වැරදි කළා නැහැ කිසිම තැනක පුද්ගලිකව කාට හරි චෝදනා කෙල්ලනව නම් ඒවට රටේ නීති අනුව ක්‍රියාත්මක වෙන්න ඕන දැන් ආණ්ඩුව කියන්නේ ඔය දෙයමයි එතකොට ආම්බරතුමාලා ආණ්ඩුවට සහාය දක්වන්න වෙනව නේද ඔය චෝදනා ඔය දෙයමනේ ආණ්ඩුව කියන්නේ මේ මම රණවිරුව වෙනුවෙන් බොරු චෝදනා එල්ල වුණොත් අපි අනිවාර්යයෙන්ම රණවිරුවන්ගේ පැත්තේ හිට ගන්නවා ආණ්ඩුවත් ඒක කරනවා නම් හරි නමුත් ආණ්ඩුව මුලදිම මේක අනාගත්තනේ 2010 ඉඳලා 2015 වෙනකන් ඒගොල්ලෝ ජාත්‍යන්තරයට අභියෝග කර කර හිටිය ඇරෙන්න මේකේ ඇත්ත తත්වය සාකච්ඡා කරලා ඇත්ත తත්වය ගැන අධ්‍යයනය කරලා රණවිරුවන් බේරා ගැනීම ක්‍රියාදාමයක් හරියට කරේ නැහැ ඒගොල්ලෝ ජාතිවාදී අවශ්‍යගෙන දේශප්‍රේමියෝ කියලා පෙන්වන්න දේශපාලනය කරන්න ගියා ඒක හරහා ඒකෙන් තමයි මේ ඔක්කොම අවුල් වුනේ ඒකන්ද සැබෑ රණවිරුවන් බේරා ගැනීමේ කාර්යය අපි ඉන්න අනිවාර්යයෙන්ම දැන් පාස්කු ප්‍රහාරයේ වාර්තාව පැමිණගෙන තියෙනවා ඒ වාර්තාව එල්ල වෙන්නේ යහපාලන රජේ හිටපු නායක කාර්කාදීන්ට එතකොට ඔබතුමාලගේ ආණ්ඩුවට නේ මේ චෝදනාව මෙම කොමිෂන් සභාව කොමිෂන් මාපත් කරා ජනාධිපති ඒකෙන් වගකීම් යුක්තන් අතර කවුද වගකීම් පැහැර හැරියේ කියන එක තමයි ඒගොල්ලෝ කියන්න උත්සාහ කරන්නේ. හැබැයි ඒ වර්තා පාර්ලිමේන්තුවේ ටේබල් කරන්න ඕනේ. ඉදිරිපත් කරන්න ඕනේ. ඊට පස්සේ අපි ඒක ගැන විවාදයකුත් ඉල්ලනවා. ඒව අනුව අපි තීරණ ගන්නවා. නමුත් පාස්කු ප්‍රහාරයේ ත්‍රස්තවාදී අන්තවාදී ක්‍රියාදාම වලට නායකත්වය දුන්නේ කවුද? මෙහෙයුවේ කවුද කියන තැනට කොමිෂමෙන් මොනවද තීරණ අරගන්නේ නැහැ. एक देशपालन व्यायामक हेटी विनवाला हितने अभी बड़ागनिपत्र पार्लमेंट मनोहत गति पीवर हाट की देशपालन कमीशन क्रियात्मक एक तीर्ण जनपेट वारदी निर्देश तीन उपतुम सहित मंगिता देशपालन पलिगनी कमीशन एक तपट एक पार्लमेंट इसलिएपत्ट पास ओन दर दिन लेस्ती नम देशपालन दड़े मक හැටියට මේක කරන්න බලාපොරොත්තු වුණොත් ඒවට මුහුණ දෙන්න අපි බය නැහැ. The news reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය